මගේ ක්ලාසේ ඒලෙවල් කරනකොට ක්ලාස් එකේ මේ අපි ලියලියා ඉන්නකොට උඩින් වැටුණා වවුල් පැටියෙක්. එතන හිටපු ගර්ල් කෙනෙක් මෙහෙම විසිකලා දැම්මා. මට දැන් මේ වෙලාව ඉඳන් දුක දැනෙයි විසිකාදී සතා මැරුණාද කොහොමද කියලා. පස්සේ මම ඉක්මනට ඉන්ටර්වල් එකක් අරන් සර්ගෙන් මේ එහා පැත්තේ ගෙදර අපේ ගෙදර. මම ඉක්මනට ගිහිල්ලා ගෙදරින් තිබ්බා. එදා ඉඳන් එයාට කිරිතිතිය හදනවා. ඉතින් දවල්ට මට හොයාගන්න නැහැ. මෙන්න රෑට තමයි කරගන්නේ. ඉතින් එතකොට කිරි දෙනවා මම අහගෙන ඉස්කෝලේ යනකොට. ඉතින් මට දුක හිතෙනවා. ඒ කියන්නේ ඒ වගේ ලැබියාවක් සතුට කියන කට්ටිය හරි ගුණාංග වලින් උසස් කියලා අපි අහලා තියෙනවා. මට නම් එහෙම සතුටුන්ට ලොකු ලැබියාවක් නැහැ.